ඔය මේ අම්මලා තාත්තලා ගිහින් තියෙනවද අර දළදා මාලිගාවට? අර පුළුන් පුරවලා ඉන්නේ ඇතෙක්. මොකද්ද ඒ ඇතාගේ නම? රාජා ඇතා. ඔය නුගෙවල නිලමේ දියවඩන නිලමේ වෙලා ඉන්න කාලේ පින්වත්නි රාජා ඇතා දැන් අර ක්වීන්ස් හෝටලේ ඉස්සරහින් පෙරහැර ගෙවිදින්න තියෙනකොට මේ උස්සපු කකුල බිමින් තියන්න නැතුව බලාගෙන ඉන්නවා. ඇත්ගොව්වෝ 10ක් 15ක් විතර ඇවිල්ලා දැන් ඇතා මෙල්ල කරන්ට බැලුවා, ඇතා කකුල බිමින් තියන්නේ. එක නොහික්මුණු දඩබ්බර ඇත්ගොව්වෙක් ඇවිල්ලා ඇතාගේ කනට හෙණ්ඩුව දාලා මේ කනේ එල්ලෙනවා. කන ඉරාගෙන වැක්කිරෙනවා. කනේ ලේ, ඇස්වල කඳුළු. ඒත් ඇතා කකුල බිමින් තිබ්බේ නෑ. නිලමේ ඇවිල්ලා බලනකොට අලියාගේ ඇඳුම අයින් කරලා බලනකොට දළදා කරඬුව බැඳලා තිබ්බ රන්සිවිගේ ලොක් එකක් බුරුල් වෙලා. මේ තිරිසන් සතා දන්නවා උස්සපු කකුල බිමින් තිබ්බොත් මොකද වෙන්නේ? දළදා කරඬුව බිම වැටෙන්න පුළුවන්. තිබ්බේ නැද්ද කනට හෙණ්ඩුව දාලා අදිනකොට කකුල බිමින් තියන්න? තිබ්බා. එහෙමයි තිරිසන් සත්තු තථාගතයන් වහන්සේට ගරු කරපු හැටි.